ඉතින් ඔයගොල්ලන්ගේ වාහනයටත් බැජ් ඕනේ නම් අපිට කතා කරන්න, ඕනම බැජ් එකක් අපිට කරන්න පුළුවන් ඕනම කලර් එකකින්. ඉතින් අදම කතා කරන්න මගේ WhatsApp number එකට. ගයිස් හැමෝටම සුබ දවසක්. ඉතින් අදත් මේ තියෙනවා කස්ටමර්ස්ලා වගේකට යන ඕඩර්ස් වගයක්. ඉතින් මේ තියෙන ගයිස් මුලින්ම ගත්තොත් එහෙම Mitsubishi එකේ ඩෝර් එන ස්ටිකර් එක. ඉතින් මේක ගයිස් ඔරිජිනල් එකම තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේකේ අර උඩ අපි දන්න අර ගල් ස්ටිකර් එකේ වගේ අර උඩ එම්බෝස් වෙන ලුක් එකක් තමයි තියෙන්නේ. ඉතින් මේ ස්ටිකර් එක තියෙනවා අපෙන් ගන්න දැන් පුළුවන්. ඒ වගේම තමයි ගයිස් ඒකටම අපේ Mazda, එතකොට Toyota, ඒ වගේම තමයි Nissan, ඒ ස්ටිකර්ස් ටිකක් දැන් අපෙන් ගන්න පුළුවන්. අපි ගත්තොත් එහෙම අපේ යන ජපන් ලෝගෝ එක තියෙනවා. මේක සෙල් එකේ ගහන්න පුළුවන්. මේක කේබල් ටයි එකෙන් තමයි බ්‍රැකට් කරන්න තියෙන්නේ. ඒ වගේම තමයි ඒ සයිස්ම තියෙනවා ඩබල් ඒ එක. ඉතින් මේක නිකල් එකෙන් තියෙන්නේ වටේ නිකල් ෆ්‍රේම් එකක් තියෙනවා. ඉතින් මේක ෆුල් ප්ලාස්ටික් ස්ටිකර්ස් නෙමෙයි තියෙන්නේ. හරි ෆේඩ් වෙන්නේ නෑ, ගැලවිලා යන්නේ නෑ කාලෙකින්. ඉතින් මේවා ඩැමේජ් වෙන්නේ නැති වෙන තමයි අපි හදලා තියෙන්නේ. ෆුල් ප්ලාස්ටික් වලින් තියෙන්නේ. ගොඩක් Mitsubishi වාහන වලට ගහන ලෝගෝස් මෙන්න ලෝගෝ එක තියෙනවා. මේකත් ෆුල් ප්ලාස්ටික් තියෙන්නේ. ඒ වගේම තමයි ඒ රෙඩ් කලර් එක. ඒ වගේම තමයි මේ තියෙන සිල්වර් කලර් එක ගයිස්. ඉතින් ඔයගලන්ට මේවත් අපෙන් දැන් ගන්න පුළුවන්. ඒ වගේම තමයි ගයිස් ආයි ගත්තොත් Lancer EX එකයි Lancer එකයි අපි ගාව තියෙනවා. රයිට් මේ තියෙන ඒවා. ඒ වගේම තමයි ගයිස් මේ Orion කියන ස්ටිකර් එක තියෙනවා අපේ දැන් එන්ජින් එකට ඔයගොල්ලන්ගේ Mitsubishi Lancer එකට එන ස්ටිකර් එක තියෙනවා අපි ගාව එන්ජින් එකට අලවන්න. ඉතින් මේවා අපෙන් ඕඩර් එකක් දාන්න පුළුවන්. අදම ඉතින් ඔයගොල්ලන්ගේ වාහනයටත් බැජ් ඕනේ නම් අපිට කතා කරන්න ඕනම බැජ් එකක් අපිට කරන්න පුළුවන් ඕනම කලර් එකකින්. ඉතින් අදම කතා කරන්න මගේ WhatsApp number එකට.